සුබ දවසක් යාළුවනේ. ඔන්න ඉතින් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කෝත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් පළයක් subscribe button එක press කරලා ඊට එහා පැත්තේ bell එකෙන් click කරලා දැන් මේක එකතු වෙන්න. එතකොට ඔයාලට පුළුවන් e-money tech ඒ සම්බන්ධ ඕන වීඩියෝ මේ channel එක හරහා බලන්න. ඒ දේවල් ඉගෙන ගන්න. හොඳයි යාළුවනේ, අද මම වීඩියෝ එකක් ගෙනාවා. e-money හොයන වීඩියෝ නෙමෙයි, e-money හොයන කෙනෙක්ට වැදගත් වෙන වීඩියෝ එකක්. coinpot account එකක් හරියටම සල්ලි ගන්න පුළුවන් විදිහට හරියට හදන්නේ කොහොමද කියලා මේ වීඩියෝෙන් අපි කතා කරනවා. මොකද coinpot account එකේ තියෙන විශේෂත්වයක් තියෙනවා. මොකද ඒ coinpot account එකේ ඕන coin එකක් අපිට bitcoin විදියට convert කරගැනීමේ හැකියාව තියෙනවා. අන්න ඒක තමයි හරිම වටිනාකම. මොකද අපිට dog coin, lead coin, coinpot එකේ තියෙන wallet නම් ටිකක් අඩුයි දාමත්. ඇත්තටම මම බලාපොරොත්තු වෙන ඉස්සරහට ඒගොල්ලෝ wallet ප්‍රමාණය වැඩි කරයි කියලා මම සයිට් අපි wallet එක හදාගත්ත පස්සේ මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් යාළුවනේ අපි ඔයාලට පුළුවන් coinpot app එක download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් site එක කරා normal site එකෙන් වැඩ කරන් යන්න පුළුවන්. ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලා browser එක open කරගන්න මම ඔයාලට site එකෙන් account එක හදන විදිය කියන්නම්. app එකනොත් හදන්නේ ඒ විදියටම තමයි. app එකත් ඒ විදියටම වැඩ කෙරීගෙන යන්නේ. මෙන්න මේ විදිහට coinpot.com කියලා සර්ච් කරාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එන්නේ. මම පල්ලා description එකේ link එකක් දාලා තියෙනවා ඔයාලට. ඒ link එක කරා පහසුවෙන්ම ඔයාලට මෙන්න මේ registration එකට එන්න පුළුවන්. ඔයාලට මෙතන dashboard මේ login මේ page එකේ පේන මේ bitcoin cash .coin litecoin අන්න ඒ විදිහේ coin වර්ග කිහිපයක් පමණයි තාමත් coinpot එකේ තියෙන. අන්න ඒකේ පොඩ්ඩක් ප්‍රශ්නයකට තියෙන්නේ. හොඳයි මෙන්න මේ registration කියන එකට click කරන්න. click කරලා පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් එනවා. ඔයාලට මෙන්න මේ interface එකේ ඔයාලගේ මුලින්ම අහනවා ඔයාලගේ email address එක. මෙතනට ඔයාලගේ වැඩ කරන පාවිච්චි කරන email address එක දෙන්න. ඒ වගේම මෙන්න මෙතන password එක කියලා ඒ වගේ මෙයාලා කියලාම තියෙන minimum characters ගන්න 8ක්. ඒ කියන්නේ ඉලක්කම් අකුරු symbol කාලව capital අකුරක් simple අකුරු දෙකක් ඉලක්කම් ඒ වගේම පොඩි hash at වගේ ඕනම symbol එකක් අලවම් වෙච්ච characters 8ක් තියෙන password එකක් හොඳ strong password එකක් හදලා දාන්න. ඒ වගේම ඒ password හරියට මෙන්න මෙතන confirm password කියනද ඒ password එකම දීලා මෙන්න මෙතන human verification එක කියලා මෙතනට ඔයාලා දෙන්න I am not a robot කියන එක ක්ලික් කරන්න. සමහර වෙලාවට ඔයාලට AV capture එකක්, ඒ කියන්නේ වාහන තුනක් ඒ වගේ දෙයක් සිලෙක්ට් කරන්න එන්නත් පුළුවන්. නොඑන්නත් පුළුවන් මේ වගේ යාළුවනේ. ඒ වගේම ඊට පස්සේ මෙන්න මෙතන පොඩි please tick to confirm that accept terms and service. එයාලගේ teams වලට නීති වලට අපි ඒක එකඟ වෙන එකට මෙන්න මේකට පොඩි ටික් එකක් දාගන්න. ටික් එකක් දාගෙන යාළුවනේ මෙන්න මේ registration ද ක්ලික් කරන්න. ඒ වගේම තව පොඩ්ඩක් තියෙනවා. එයාලා එවනවා අපේ email, අපි අර උඩින් දෙන email address එකට එවන confirm link එකක්. අන්න ඒ confirm link එක උඩ ක්ලික් කරලා ඒ confirm link එක යනවා email address එකට. ඒ confirm link එක උඩ ක්ලික් කරාම තමයි හරියටම අපේ coinpot account එක verify වෙන්නේ. අන්න ඒක මතක ඇතුව කරගන්න ඕනේ. මම දැන් ඔයාලට ඒ email address එක පෙන්නන්නම්. මෙතන මේ registration එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට එනවා email address. මම දැන් email address එක පෙන්නන්නම් ඔයාලට. ඉතින් මෙන්න මේ තමයි email එක confirm registration coinpot registration confirm කියලා. මෙන්න මේ ඔයාලට මේ පල්ලා link එක පේනවා. මෙන්න මේ link එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ අපි ආයිමත් යන්නේ registration dashboard එකට. ඊට පස්සේ පුළුවන් ඔයාලගේ මම ඔයාලට පෙන්නන්නේ දැන් මේක උඩ ක්ලික් කරගන්න. මෙන්න මේ dashboard එකට තමයි එන්නේ. ක්ලික් කරලා මෙන්න මෙතන sign in උඩ දෙන්න. sign in දුන්නාට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට එනවා email present your email address. මෙතන email address දාලා මෙතන ඊට පස්සේ ඔයාලා account එක හදාගන්න දීපු password එක දෙන්න. මෙතන F2A code කියන එක optional එකක්. ඒක අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. email එකේ password එක හරියටම දීලා මෙන්න මෙතන human verification කියන උඩ ක්ලික් කරන්න. human verification එක උඩ ක්ලික් කරාමත් මම මුලින් කෝගෙන් capture එකක් එන්නත් පුළුවන් නොඑන්නත් පුළුවන්. ඊට පස්සේ යාළුවෝ මෙන්න මෙතන sign in කියන එක දෙන්න. ඒ විදිහට sign in වුණාට පස්සේ තවත් අපේ email එකට යනවා වෙනම
ඒකත් නෑ වෙරිෆිකේෂන් එකක් වගේ දෙයක් තමයි. තවත් ඊමේල් එකක් යනවා. එතනත් ලින්ක් එකක් එන්නේ යාළුවනේ. මම ඔයාලට ඒකත් පෙන්නන්න. දැන් අපි සයින් ඉන් වෙනදත් බලමු. හොඳයි මගේ යාළුවනේ. ඉතින් අපි අර විදිය සයින් ඉන් කරලා මෙතන coinpot sign in authentication coinpot sign in authorization කියලා වචනේ පොඩ්ඩක් කියා ගන්නත් බැරි වුණා මට. මේ ඒ විදිහට එනවා ඊමේල් එකක් coinpot authorization කියලා. මෙතන ඔයාලට පේනවා ඇති මේ තව ලින්ක් එකක් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ ලින්ක් එක උඩ ක්ලික් කරන එක මෙතන යාලා සිකියුරිටි එක වැඩි කරලා දිනවා. කවුරු හරි කෙනෙක් අපේ ඊමේල් එක බලාගෙන පාස්වර්ඩ් එකත් හොයාගෙන ගැහුවට වැඩක් නැහැ. එයාට ලොග් වෙන්න බෑ. මෙන්න මේ කෝඩ් එක නැතුව මේ කෝඩ් එක උඩ ලින්ක් උඩ ක්ලික් කරොත් විතරයි අපිට coinpot එකට ලොග් වෙන්න පුළුවන්. අනේ විදිහට යාලා සිකියුරිටි එක වැඩි කරලා දෙන ගොඩක්. හොඳයි යාලා අපි දැන් මේක උඩ ක්ලික් කරමු එකපාර මෙන්න මේ විදිහට. ක්ලික් කරාට පස්සේ මෙන්න මෙහෙම සර්ච් කරනවා. අපි කෙලින්ම යන්නේ coinpot account එකට. coinpot එකට මෙන්න මේ IP address select කරලා වැටලා මෙන්න මේ විදිහට ඒ close කරන්න ඕනේ. close කරාට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට අපේ account එකට සාර්ථකව log වෙනවා. මෙන්න මේක තමයි යාළුවනේ coinpot account එක කියන්නේ. ඉතින් ඔන්න ඔයාලා සාර්ථක account එක හදාගත්තා. ඔයාලා මං කිව්ව විදිහට හරියට වීඩියෝ බලුවා නම් ඔයාලට සාර්ථක account එක හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහ තමයි යාළුවනේ coinpot එකේ තියෙන්නේ. ඔයාලට මෙන්න මං කිව්ව දෙක bitcoin cash dogecoin litecoin dashcoin මෙන්න මේ coin වර්ග ටික විතරයි තාමත් coinpot එකේ තියෙන්නේ. අන්න ඒක තමයි තියෙන ලොකුම අඩුපාඩුව. නැත්තම් coinpot එකේ තියෙන හරි වටින wallet එක මොකද අපිට ඕන coin එකක් convert කරගන්න පුළුවන් bitcoin වලට. ඒ වගේ මෙන්න මේ token එක වගේ තව දෙයක් තියෙනවා. මේ coinpot එකෙන් අපිට මේ coin වර්ග ඕන දෙයක් mine කරන්න පුළුවන්. ඒ කියන්නේ අපිට coin earn කරන්න පුළුවන් මේ coinpot එකේ. ඒකත් මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේක coin එකකට ක්ලික් මෙන්න මේ තියෙන view bitcoin summary කියලා අන්න ඒකට ක්ලික් කරලා පස්සේ ඔයාලට පේන්නේ මෙතන තියෙනවා withdrawal bitcoin කියලා. මෙතනින් අපිට පුළුවන් ඔයාලට ඕන bitcoin එකක් ඔයාලගේ මේ wallet එකේ ඉඳලා ඔයාලා coinbase එකට ඕන එකට යවන්න පුළුවන්. ඒ වගේ මෙන්න මේ මං ඔයාලට කියන්නේ ඕන coin එකක් convert කරන්න පුළුවන් කියලා. ඉතින් මම දැන් මෙන්න මෙතන dogecoin එකට යන්කෝ. dogecoin එක ගියාට පස්සේ මෙතන තියෙනවා convert dogecoin in කියලා. මේ විදිහට dogecoin in වලදී convert dogecoin in ගියාට පස්සේ මෙතන තියෙනවා convert to කියලා. අන්න ඒකට ක්ලික් කරලා පස්සේ මෙතන කියනවා අපිට convert කරන්න මොනවද? bitcoin cash litecoin dashcoin අපිට මොකකට convert කරන්න ඔයාලට කැමති එකක් කරා. ඔයාලට bitcoin වගේ dogecoin එක bitcoin වලට convert කරන්න ඕන. ඔයාලට තියෙන මෙන්න මේ bitcoin කියන එකට select කරන්න. select කළා ඔයාලගේ conversion කියන්නේ ඔයාලා conversion rate එක ඔයාලා කොච්චර dogecoin ප්‍රමාණයක් convert කරනවා කියලා මෙතන දාන්න. ඔයාලා dogecoin එකක් නම් මෙන්න මෙතන එකක් කියලා. ඒ විදිහට convert කරන dogecoin ප්‍රමාණය දාන්න. ඒක ඔයාලා බලලා උපරිම ඔයාලගේ dogecoin account එකට ඔක්කොම ටික convert කරලා මෙන්න මේ maximum කියන එකට click කරගම ඔක්කොම dogecoin ටික convert වෙන වැටෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා password කියන ඔයාලා account එක හදනකොට ඔයාලා දෙන password එක තියෙන්නේ. අන්න ඒ password එක දීලා මෙන්න මේ convert කියන එක දෙන්න. ඒ විදිහට convert කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් ලේසියෙන්ම ඔයාලගේ තියෙන ඕන coin එක bitcoin වලට convert කර bitcoin නේ ඕන coin එකක් ඕන coin එකට convert කර ගැනීම හැකියාව තියෙනවා මෙන්න මේ coinpot එක හරහා. ඒ වගේ යාළුවනේ මම ඔයාලට mining කරන විදිහ පෙන්නන්නම්. කලින් වගේ මේ ඊටාලිය උඩ ක්ලික් කරලා ඔයාලට මේ විදිහ මේ පොඩි මෙනු එකක් කරලා මේකේ තියෙනවා mine bitcoin කෝ කියලා අන්න ඒකට ක්ලික් කරන එක පාරක්. ඒකට ක්ලික් කරලා අපි මෙන්න මේ විදිහ වෙනම site එකකට යනවා. මෙතන mining bitcoin කෝ කියලා මෙන්න මේ විදිහේ වැටෙනවා. මෙතන තියෙන low cph earn less කියලා තියෙනවා මෙතන. මෙතන ඔයාලට පේන දේ පල්ලෙහාට ගියාට පස්සේ start mine එක මෙන්න මේකට ක්ලික් කරලා ඔයාලට bitcoin mine කරන්නත් පුළුවන් ඉතින් යාළුවනේ. ඔන්න ඒ විදිහ තමයි ඒ ටික වැඩ වෙන්නේ. ඒ වගේම යාළුවනේ ඔයාලට මේ ඉරිකෑ තුන ගියාට පස්සේ මෙතන මේ ලොටරි කියන එක තියෙනවා. අන්නේ ලොටරි එකට ගිහිල්ලා ඔයාලගේ තියෙන bitcoin ලොටරි වලින් ටිකට්ස් වගේ දේවල් අරගෙන තව earn කිරීමේ හැකියාවක් තියෙනවා. මොකදනේ අන්න ඔය විදිහට මේකේ වැඩ ටික කරගෙන යන්න තියෙන්නේ.
ඉතින් යාළුවනේ ඔයාලට වොලට් එක ගැන තේරෙන්නේ නැති කියලා හිතනවා. ඇත්තටම ගොඩක් වටින වොලට් එකක්. මොකද ගොඩක් වොලට් වල කන්වර්ට් කරන්න බෑ අනිත් කොයින්ස් ඒ කියන්නේ කොයින්ස් වල කන්වර්ට් කිරීමේ අපහසුතාවයක් තියෙනවා. ඇත්තට මේ අතින් හරි වටින වොලට් එකක් මේ කොයින් පොට් වොලට් එක කියන එක. ඉතින් යාළුවනේ ඔයාලලා තාම කොයින් පොට් එක නැත්නම් කොයින් පොට් එකක් හදාගන්න හරි වටිනවා. හොඳයි ඉතින් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ප්‍රශ්නයක් තියෙනවා නම් හැමදාම කියන වගේ කමෙන්ට් එකක් දාන්න මම උත්තර දෙන්නම්. ඉතින් යාළුවනේ තවත් ඊමනී වීඩියෝ එකකින් ඔයාලව එකතු කරගන්නකම් ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මතක තාමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් මතක කරගන්න channel එක subscribe කරලා ඉන්න මාත් එක්ක එකතු වෙන්න. ඔයාලට සුබ දවසක්.